මගේ නම හසන්කි ඩී සිල්වා. රංගන ශිල්පිනියක් විදියට නර්තනය කියන්නේ ඉතාම වැදගත් දෙයක්. ඉතින් මම හිතනවා හිරු මෙගාස්ටාර් සීසන් 3 කියන්නේ ඒකට ඉතාම හොඳ ආරම්භයක් කියලා. මම බලාපොරොත්තු වෙනවා මේ තරඟාවලියේ ඉතාම හොඳ තරඟයක් දෙන මට හොඳ පාටනක නිසා හම්බෙලා ඉන්නවා ශබාන් සලා කියලා. හිරු මෙගාස්ටාර් සීසන් 3 හරහා ඔගලන්ට ඉතාම හොඳ තරඟයක් බලා ගන්න පුළුවන්.